හරි දැන් අපි මේකෙදි කතා කරන්න යන්නේ කොහොමද Android Studio ඕපන් කරගන්නේ කියලා. මම මේ විදිහට මුලින්ම ඕපන් කරගත්තට පස්සේ මේ විදිහට ලෝඩ් වෙනවා. එතකොට අපිට මේ විදිහට එකක් එනවා ඩවුන්ලෝඩ් කරගන්න කියලා necessary components තියෙනවා කියලා. ඒවා දැන් මේක install වෙලා නැහැ. අපි ඒවා download කරලා ගන්න ඕනේ. මම මේ next කියන button එක දෙනවා. හරි. දැන් අපි මේ install කරගන්න ඕනේ දේවල් මේ විදිහට දෙනවා. අපි ඒකිනොත් next කියන button එක දෙනවා. හරි. දැන් අපිට මෙතෙන්ට තියෙන්නේ අපි ටික් කරපු ඒවා ඇත්තටම අපි මේවා සැටිස්ෆයි නම් අපි next කියන එක දෙන්න ඕනේ මෙතනනොත් මම දෙනවා හොඳයි ඊළඟට අපෙන් අහනවා මේ license agreement එකට අපි accept කරනවද නැද්ද කියන එක. ඉතින් මම මෙතන license agreement එකට accept කරලා මම ඒකටත් finish දෙනවා. හරි. එතකොට මෙන්න මෙතනින් දැන් අපිට download කරගන්න දේවල් කීපයක්ම තියෙනවා. මේ components download වුණාට පස්සේ තමයි අපේ මේ Android Studio එක run වෙන්නේ. ඒ කියන්නේ මම මේ විදිහට මේ ටික download වෙන්න තියලා තියෙනවා. මේ ටික download වෙන්න විනාඩි කිහිපයක් ගත වෙනවා. මම මේ වෙලාව තියනවා. හොඳයි දැන් අපේ Android Studio එකේ downloading components ටික download වෙලා ඉවරයි. එතකොට අපිට මෙන්න මේ වගේ එකක් තමයි පේන්නේ. අපි දැන් මේක finish දෙමු. හරි. දැන් මට මෙන්න මේ විදිහට Android Studio එක ඉස්සෙල්ලාම පටන් ගන්න වෙනවා. අපි මේක ආවට පස්සේ අපි ඉස්සෙල්ලාම කරන්නේ new project එකක් open කරගන්න එක. ඉස්සෙල්ලාම පළවෙනි project එක විදිහට මෙන්න මේ විදිහට open කරගමු. ඔව් මේ විදිහට open කරගත්තාට පස්සේ මේ දැන් මම මේ දවස් 2022 තියෙන latest version එක. එතකොට මේකේ තියෙන විදිහට අපිට ඉස්සෙල්ලාම template එකක් මේ විදිහට තෝරගන්න තියෙනවා. එතකොට මේ අපි ඉස්සරහට කතා කරමු මේ එක එක template මේවා තියෙන විශේෂත්ව ගැන. මම ඉස්සෙල්ලාම පළවෙනි project එක open කරගන්න empty activity කියන activity එක තෝරගන්න යනවා. එතකොට මේකේ කිසිම දෙයක් නැහැ. මේක empty එකක්. මම ඊට පස්සේ next දෙනවා. හරි. ඊට පස්සේ මේකේ නමක් අහනවා my application කියලා තියෙන්නේ. මම මේකේ මේ විදිහටම තියෙනවා මගේ පළවෙනි application එක. ඊට පස්සේ මේ package එකේ name එක මේ විදිහටම මම ඒකත් ඒ විදිහටම තියෙනවා. අපිට ඒක ඉස්සරහදී වෙනස් කරගන්න දේවල් ගැන කතා කරන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ මේක save වෙන location එක. එතකොට C වල users වල මේ මගේ නම එක තියලා ඊට පස්සේ my application කියලා ඒක තියෙනවා. අපිට ඕන නම් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේකට ගිහිල්ලා අපිට ඕන නම් ඒක වෙනස් කරගන්න පුළුවන්. මම එහෙම වෙනස් කරගන්න යන්නේ නැහැ. මම මෙතනම තියලා තියෙනවා. එතකොට අපි මේක language එකක් විදිහට භාවිතා කරන්නේ මොකක්ද? object oriented program එකක් අපි භාවිතා කරන්න ඕනේ. එතකොට Kotlin සමහර විට පුළුවන්. හැබැයි දැන් මම මේක Java install කරේ. එතකොට මම Java කියන එක හැමම තියනවා. ඊගාවට තමයි අපිට කතා කරන්න තියෙන්නේ API level එකක් ගැන. අපි දැන් මේ API level එකක් කියලා කියන්නේ සරලවම කියනවා නම් මේක කොච්චර usersලා ගානකට බලන්න පුළුවන්ද අපි හදන application එක කියලා. එතකොට මේ API level එක මම ගොඩක් ලොකු එකක් දැම්මොත් ඒක බලන්න පුළුවන් ප්‍රතිශතය 6.7ක් වගේ. මොකද Android 33 ඒ වගේ අලුත්ම version එකක් දාගෙන ඉන්න අය ගොඩක් අඩු ප්‍රමාණයක් තමයි ඉන්නේ. ඒ හින්දා අපි API level එක අපි බොහොම අඩු තැනක තියාගන්න ඕනේ. දැන් API level එක 16, ඒ කියන්නේ Android 4.1 Jelly Bean එක දාලා තියෙනවා නම් අන්න 100%ක් අපිට API level එක අපි දාලා තිබ්බොත් 100%ක් usersලට Android usersලට අපි මේ හදන application එක එහෙම නැත්නම් app එක භාවිතා කරන්න හැකියාව තියෙනවා. එතකොට මේකින් එකට ඒ විදිහට API level එක වෙනස් වෙනවා. දැන් මෙතන නම් 99.9කට මම ඉතින් මේක දාලා තියෙනවා API level 21 වගේ. ඒ කියන්නේ lollipop version එක සහ ඊට උඩ ආයත භාවිතා කරන්න පුළුවන් විදිහට දාලා තියෙනවා. එතකොට මගේ application එක භාවිතා කරන්න පුළුවන් 98.6% එකකට. ඒ කියන්නේ 98.6ක ප්‍රතිශතයකට භාවිතා කරන්න පුළුවන්. ඔන්න ඕක තමයි API level එක කියලා කියන්නේ. හරි. ඊගාවට මම finish දීලා මගේ අලුත්ම project එක ගන්න යනවා. හරි මම මේක ඒ විදිහට දුන්නාට පස්සේ මේ විදිහට අපේ තවත් එකක් Android Studio වල download වෙනවා. මම ඒකට download වෙන්න තියෙනවා. මම මේක download වුණාට පස්සේ ඊටු ටික කියන්නම් ඊගාවට. හරි දැන් මගේ ඒකත් download වෙලා ඉවරයි. මම දැන් finish button එක දෙනවා. හරි මම මේ විදිහට finish දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට තමයි මගේ Android Studio app එක software එක
පෙන්වන්නේ. මෙන්න මෙතන තව ලෝඩින් වෙනවා. තව ටික මේකට ඉස්සෙල්ලාම අපි පළවෙනි පාර මේ ඇප් එක ලෝන්ච් කරන නිසා තමයි මේ විදිහට ස්ලෝ වෙන්නේ. මේක ටික වෙලාවක් යනවා. ටික වෙලාවක් ගිහිල්ලා ලෝඩ් වෙලා හැමින් තමයි මේ මුළු මෙව එකම එන්නේ. අපි එතකන් ඉමු. හරි, පළවෙනි පාරට මේක ලෝන්ච් වෙන හින්දා මේ වගේ ටික වෙලාවක් ගත්තට පස්සේ දැන් මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ software එක. හරි, ඊළඟට අපිට කතා කරන්න තියෙන මේකේ තියෙන මේ දේවල් හැඳින්වීම ගැනයි, මේ තියෙන items මොනවද කියන එක ගැනයි. අපි ඒක ගැන ඊගාව lesson එකෙන් කතා කරමු. එහෙනම් ඊගාව lesson එකත් එක්කලා හම්බෙමු.